ලෝකේ ඕනෑම තැනක සුප්‍රා කිව්වම ඕනෑම වාහන පිස්සෙක්ගේ ඇඟේ හිරිගඩු පිපෙන සුපිරි කාර් වලටත් අභියෝගයක් වුණ Toyota Supra MK4. එහෙනම් වීඩියෝ එකට ලයික් එකක් දාන ගමන් අපි කතාව පටන් ගමු. අපි හැමෝම සුප්‍රා එකට ආදරේ කරන්න පටන් ගත්තේ The Fast and the Furious පළවෙනි ෆිල්ම් එකෙන්. බ්‍රයන් ඕකොනර් පදපු ඒ තැමිලි පාට සුප්‍රා එක මුළු ලෝකෙම ටියුනර් කල්චර් එක වෙනස් කරා. Ferrari F355 Spider එකක් පරද්දන ඒ සුප්‍රා එක තමයි මේ කාර් එක අයිකන් එකක් බවට පත් කරේ. 1973 අවුරුද්දේ තමයි Toyota සමාගම මේ MK4 model එක ලෝකෙට හඳුන්වා දුන්නේ. ඒ කාලේ Toyotාලට ඕන වුණේ Nissan Skyline GT-R, Mazda RX-7 සහ විවිධ යුරෝපියන් ස්පෝර්ට්ස් කාස් වලට හොඳ තරඟයක් දෙන්න. NSX ඒ බෙන්ච්මාක්ස් වලින් එකක් වුවත් MK4 හදන්නේ NSX එකට ඩිරෙක්ට් රෙස්පොන්ස් එකක් විදිහට නෙවෙයි. 2002 වෙනකන් නිෂ්පාදනය වුණු මේ කාර් එකේ තියෙන සුවිශේෂීම දේ තමයි ඒකේ තියෙන කල් පැවැත්ම. අවුරුදු 30කට වඩා පරණ වුණත් අදටත් මේකේ තියෙන කර්වි පෙනුම කිසිම විදිහකට පරණයි කියලා හිතෙන්නේ නෑ. දැන් එමු මේකේ තියෙන හදවතට. මේ කාර් එක ලෝකෙම හොල්ලන්න ප්‍රධානම හේතුව තමයි මේකේ තියෙන Toyota 2JZ GTE එන්ජිම. මේක 3000 cc 3 litre inline 6 twin turbo එන්ජිමක්. මේ එන්ජිමේ තියෙන කාස්ට් අයර්න් බ්ලොක් එක නිසා මේක ඕනෑම ලොකු ප්‍රෙෂර් එකක් දරා ගන්න පුළුවන් විදිහටයි හදලා තියෙන්නේ. ඒකයි ස්ටොක් බොටම් එන්ඩ් එකෙන්ම 800 HP දක්වා රිලයබ්ලි රීච් කරන්න පුළුවන්. 1000 HP plus ගන්නත් පුළුවන්. ඒත් ඒකට ඉන්ටර්නල් අප්ග්‍රේඩ්ස් ටිකක් ඕන වෙනවා. ඇත්තටම කිව්වොත් මේක එන්ජිමක් නෙවෙයි. ඒක ඉංජිනේරු ශිල්පයේ ආශ්චර්යයක්. මේ බලය පාරට මුදා හැරින්න මේකේ පාවිච්චි කරලා තියෙන්නේ Getrag V160 6 speed manual gearbox එකක්. ඒක මාරම ස්මූත්. ඒක exceptionally strong සහ durable වගේම. ලොකු හෝස් පවර් ලෙවල්ස් දරා ගන්න පුළුවන් ගියර් පෙට්ටියක්. රියර් වීල් ඩ්‍රයිව් සිස්ටම් එකක් එක්ක එන නිසා ඔයාට මේකේ රියල් ඩ්‍රයිවිං එක්ස්පීරියන්ස් එක උපරිමයටම ගන්න පුළුවන්. මේකේ පර්ෆෝමන්ස් ගැන කිව්වොත් ස්ටොක් කාර් එකක් වුණත් 0 to 100 km per hour යන්න ගත වෙන්නේ තප්පර 4.6ක්. ඒ කාලේ හැටියට ඒක මාරම වේගයක්. ඒ වගේම මේකේ තියෙන ටර්බෝ ලෑග් එක අඩු කරන්න සීක්වෙන්ෂල් ට්වින් ටර්බෝ සෙටප් එකක් පාවිච්චි කරලා තියෙනවා. ඒ නිසා හැම වෙලේම ඔයාගේ ඇඟ සීට් එකට හේත්තු වෙන විදිහේ ලොකු ටෝක් එකක් දැනෙනවා. මෙතරම් වේගයෙන් යන කාර් එකක් පාලනය කරන්නත් හොඳ සෙටප් එකක් ඕනේ. ඒ නිසා Toyotාලා මේකට ඩබල් විෂ්බෝන් සස්පෙන්ෂන් සිස්ටම් එකක් ෆ්‍රන්ට් සහ රියර් දෙකේම සහ වෙන්ටිලේටඩ් ඩිස්ක් බ්‍රේක්ස් හඳුන්වා දුන්නා. ටර්බෝ මොඩල් එකේ ෆ්‍රන්ට් 4 piston calipers, rear 2 piston calipers. ඒ නිසා වංගුවලදී වුණත් මාරම කොන්ෆිඩන්ස් එකකින් කාර් එක හැන්ඩල් කරන්න පුළුවන්. ටර්බෝ මොඩල් ස්ටොක් කාර් එකේ ආවේ 17 inch 5 spoke alloy wheels එක්ක. 235 45 17 front, 255 40 17 rear. NA model stock wheels 16 inches. හැබැයි සුප්‍රා එකක් පාරේ දකිනකොට බොහෝ විට තියෙන්නේ මීට වඩා පළල් ටයර් සහ කස්ටම් වීල්ස්. මොකද මේකේ තියෙන ලොකු රියර් වින්ග් එකත් එක්ක ලොකු වීල්ස් දැම්මම එන ඒ ඇග්‍රෙසිව් ලුක් එක වෙන කිසිම වාහනයකින් ගන්න බෑ. අද වෙනකොට සුප්‍රා MK4 එකක් කියන්නේ නිකම්ම කාර් එකක් නෙවෙයි. ඒක ලොකු ආයෝජනයක්. හොඳ කන්ඩිෂන් එකක MK4 Supra එකක් අද USD 100,000 දක්වා ළඟා වෙනවා. JDM ලෝකේ රජ්ජුරුවෝ තමයි මේ සුප්‍රා එක. කොල්ලෝ ටික මොකද හිතන්නේ? කමෙන්ට් එකක් දාන්න.